ලිෆ්ටිං බෙල්ට් එක ගොඩක් ජිම් යන කට්ටිය යූස් කරන දෙයක්. අද වීඩියෝ එකෙන් අපි බලමු මේක ඇයි යූස් කරන්නේ, කොහොමද යූස් කරන්නේ සහ කොයි වෙලාවටද යූස් කරන්නේ කියලා. ලිෆ්ටිං බෙල්ට් එකක් ඇයි යූස් කරන්නේ කියලා බැලුවොත් ගොඩක් අය හිතන් ඉන්නේ ඕක කොන්ද ආරක්ෂා කරන්න තියෙන්නේ කියලා. ඒක වැරදි අදහසක්. කොන්ද ප්‍රොටෙක්ට් කරන්න නෙමෙයි තියෙන්නේ. අපි වෙයිට් එකක් අපි අපේ වෙයිට් ට්‍රේනින් කරද්දි අපේ කෝ එක අපි ටයිට් කරගන්න ඕනේ. මේක යූස් කරන්නේ අපි ඔය කෝ එක ටයිට් කරගන්න එකට යූස්ෆුල් වෙන්න, උදව් වෙන්න තමයි අපි මේක පාවිච්චි කරන්නේ. මේක කොහොමද දාගන්නේ කියලා බැලුවා නම්, not too tight, not too loose. ගොඩක් තද කරන්නෙත් නෑ, ගොඩක් ලූස් කරන්නෙත් නෑ. අපිට කම්ෆර්ටබල් තියෙන විදිහට ගානකට දාගන්න ඕනේ. අපේ ලෝවර් බැක් එකේ මැදට සෙට් වෙන විදිහට තමයි මේක අපි දාගන්න ඕනේ. කොයි වෙලාවටද අපි ලිෆ්ටිං බෙල්ට් එකක් යූස් කරන්නේ කියලා බැලුවොත් එහෙම අපි ගොඩක් හෙවි ලිෆ්ට් එකක් කරන වෙලාවට තමයි අපි ලිෆ්ටිං බෙල්ට් එකක් දාන්නේ. හැම සෙට් එකකටම දාන්නේ නෑ. ලොකු ලිෆ්ට් එකක් කරද්දි අපිට කෝ එක ටයිට් කරගන්න එකට ෆෝකස් කරන්න යම් කිසි අමාරුවක් තියෙනවා නම් ඒ වගේ වෙලාවකට ලිෆ්ටිං බෙල්ට් එකක් යූස්ෆුල් වෙනවා. අනිත් එක කියන්න ඕනේ මේක මැන්ඩටරි දෙයක් නෙමෙයි, it's just a tool. ඔයාලට අවශ්‍ය නම් යූස් කරන්න විතරක් පුළුවන්.